මාළු කපුලගේ ලොකු කෙල්ල ඉන්නේ. ඔව් මොකද්ද කිව්වේ? අනගියා. අන්න හරි. මේ අපේ දිලීප කැමතිලු ඒ කෙල්ලට. මොකක් කියන්නේ? ඇයි බං පිස්සුවක් ඇතැයි උඹට? ආ. ඇයි ලොකු නෝනා? ඇයි ලොකු නෝනා? ඈ බොල. ඉන්න හිටින්න හරියට තැනක් නෑනේ. අර පැල් කොටයක් තියෙන්නේ. අනික ඒකේ ඇතුලේ එළියක් තියෙනවද? ලයිට් එළියක්වත් නෑ. ලොකු නෝනා ඔය මට කැමැත්ත දුන්නොත් මං ලයිට් දාලා හදලා ගන්නම් ඕක. ඔය බලහල්ලකෝ ඉතින් මුගේ කට තලන්න එපායි. හදලා ගන්න. ඇයි ඉතින් ඒකි ජම්බු ගහද්ද හදලා ගන්නෙ ලයිට් දාලා? අනේ ඇන්ටි ඔහොම කියන්න එපා දිලීප තරහ වෙයි. අනේ ඉතින් මට මොකෝ මූ තරහ වුණාම ආයි මම කාටද දෙන්නේ මේකම? මේ මට කියපන්කෝ සහසුද්දෙන්ම දැන් උඹ කස්සිප්පු විකුණන්නේ නැති? අනේ ලොකු නෝනා මේ ඌ අහනවද මේ වගේ තැන්වල? නේ කරන්න හොඳයි කියන්න තමයි හොඳ නැත්තේ. ඒ වුණාට ලොකු නෝනා.